Hello guys, ඉතින් ඔන්න අදත් සාදරෙන් ආදරෙන් ඔයාලට පිළිගන්නවා මගේ මේ YouTube channel එකට. සීතල වෙලාවක බොන්න කියව පානයක් තමයි අද අපි කතා කරන්න යන මේ hot chocolate drink එක. ඉතින් ඔන්න අද ඔයාලට අලුත් hot chocolate drink තුනක් අරගෙන ආවා. කැමති විදිහට try කරලා බලන්න පුළුවන්. chocolate දාලා හදන ඕනෑම කෑමකට කටිය බෑ කියන්නේ නැති නිසා තමයි ඔයාලා ආසම chocolate drinks අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට ගිහින් බලන්න. ඔයාලා හොඳයි නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න, subscribe කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් අද පළවෙනියටම කතා කරන්න යන්නේ Italian hot chocolate. මේකට ඔයාලට ඕනේ dark chocolate gram 100ක්, ඒ වගේම කිරි කෝප්ප එකක්, cocoa powder මේස හැඳි එකක්, corn flour මේස හැඳි භාගයක් සහ සීනි මේස හැඳි දෙකක්. ඉස්සෙල්ලාම කියන්න ඕනේ කිරි ටික ලිපේ තියලා උණු වෙනකොට ලිප ඔෆ් කරගන්න. වෙනම බෝල් එකකට cocoa powder හා corn flour දාලා කිරි චුට්ටක් දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේ කිරි මිශ්‍රණය දාලා කලවම් කරගන්න. සීනි ටිකක් දාලා ආයෙත් ලිප ඔන් කරලා කලවම් කරගන්න ඕනේ. ඊළඟට මේකට චොක්ලට් ටික දාලා කලවම් කරගන්න. මිශ්‍රණය ටික තික් වෙගෙන එනවා පේනවා ඇති. තව ටිකක් තියලා ලිපෙන් බාලා කෝප් එකට දාලා බොන්න තමයි තියෙන්නේ. ඉතින් අපි ඊළඟ එක තමයි French hot chocolate. අවශ්‍ය ද්‍රව්‍ය තමයි dark chocolate gram 100ක්, කිරි මිලිලීටර් 500ක්, කුරුඳු පොතු කෑල්ලක්, වැනිලා ස්වල්පයක්, cocoa powder මේස හැඳි එකක්, සීනි මේස හැඳි එකක් සහ ලුණු ස්වල්පයක්. කිරි ටික ලිපේ තියලා රත් වෙනකොට dark chocolate ටික දාගන්න ඕන. මේකට කුරුඳු පොතු හා වැනිලා දාලා කලවම් කරගන්න. ඊළඟට මේකට cocoa powder දාලා සීනි හා ලුණු ටිකක් දාගන්න ඕන. රත් වෙනකොට grate කරගත් chocolate ටික දාලා කලවම් කරගන්න. හොඳටම මේකට මිශ්‍රණය තික් වෙනකල් හැඳි ගාලා ලිපෙන් බා ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඊළඟ තමයි Mexican hot chocolate. අවශ්‍ය ද්‍රව්‍ය තමයි කිරි කෝප්ප දෙකක්, චොප් කරගත් dark chocolate කෝප්ප භාගයක්, කුරුඳු පොතු කෑල්ලක්, රතු සීනි මේස හැඳි 3ක්, වැනිලා ස්වල්පයක්, ලුණු ස්වල්පයක්, මිරිස් කුඩු පිංචක්, cocoa powder මේස හැඳි 2ක්. හදාගන්නේ කිරි පිට්ටික පෑන් එකකට දාලා කුරුඳු පොතු කෑල්ලක් දාලා ලිපේ තියාගන්න ඕනේ. මේකට සීනි, වැනිලා හා ලුණු දාලා කලවම් කරගන්න. ටිකකින් dark chocolate ටික දාගන්න ඕනේ. මිරිස් කුඩු හා cocoa powder ටික දාගන්න. කිරි ටික හොඳට උණු වෙනකොට ලිපෙන් බා ගන්න ඕනේ. කෝප් එකට දාලා කුරුඳු පොතු කෑල්ලක් දාලා ඔයාලට කැමති කෙනෙක්ට සර්ව් කරන්න පුළුවන්. මම හිතනවා guys ඉතින් මේ වීඩියෝ එක ෂෝට් උනත් ඔයාලට ගොඩක් ආසයි වෙන වීඩියෝ එකක් වෙන්න තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම try කරලා බලන්න කියලාත් මම කියනවා. ඉතින් අපි තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හමු. එතකන් ගෙන් යන්න බලන් යනවා. හැමෝටම ගොඩක් ස්තුතියි.